අද අපි අවධානය යොමු කරන්නේ personal pronouns වල he යන පදයේ ස්වරූප පහ ගැන නිදසුන් සමග. Subjective mood යෙදෙන්නේ උත්තය සඳහාම පමණයි. He phoned me. He ඔහු හෙතම කියලා සිංහල භාෂාවේ වචන තියෙනවා. නමුත් අපි පොදුවේ ඔහු කියලා කියමු. Phoned me මට දුරකථනයෙන් ඇමතුමක් දුන්නා. He phoned me. He is the fastest runner in our country. ඔහු තමයි අපේ රටේ වේගවත්ම ධාවකයා. He ඔහු he must cancel the order. ඔහු ඇනවුම අවලංගු කළ යුතුයි. He personal pronoun subjective mood. Objective mood him යෙදෙන්නේ ක්‍රියාවකට යටත් වන විටදී සහ ලැබීමක් අඟවන විටදී පමණයි. You follow the examples. I gave him 100 rupees. මම ඔහුට him gave him රුපියල් 100ක් දුන්නා. 100 rupees. Gave him. Did you ask him about the trip? ඔබ ඔහුගෙන් him ඔහුගෙන් ඇසුවද චාරිකාව ගැන? Did you ask him about the trip? They searched him. ඒ අය ඔහුව පරීක්ෂා කළා. Searched him. ඔහුව පරීක්ෂා කළා. Adjective mode කියලා කියන්නේ යම් නාම පදයක් විස්තර කරන රූපය. I follow his instruction. Instruction කියන වචනේ විස්තර වෙන්නේ his ඔහුගේ. His ඔහුගේ. I follow his instruction. මම ඔහුගේ උපදේශ අනුගමනය කරනවා. Do you know his working place? His working place? His ඔහුගේ. ඔබ දන්නවද? Do you know his working place? එයා වැඩ කරන තැන දන්නවද? ඔහුගේ වැඩ කරන තැන ඔබ දන්නවද? We have rejected his application. අපි ඔහුගේ අයදුම්පත ප්‍රතික්ෂේප කරලායි තියෙන්නේ. His application. His ඔහුගේ. Possessive mood ලෙස හඳුන්වන්නේ දැඩි ලෙස අයිතිය ප්‍රකාශ කිරීමේදී තමයි. These stationaries are his. මේ ලිපි ද්‍රව්‍ය ඔහුගේමයි. His. His. Adjective mode එකයි possessive mode එකයි දෙකම එකයි. This building is his. මේ ගොඩනැගිල්ල ඔහුගේමයි. This creation is his. මේ නිර්මාණය ඔහුගේමයි. Reflexive mood he කියන පදේ සුකර්ම වාචකේ යොදන්න ඕනේ මෙන්න මේ විදියට. He does self studies himself. He subjective mood studies self studies ඔහුගේම අධ්‍යයන කටයුතු himself ඔහු තමාගේම ස්වයං අධ්‍යයන කටයුතු ඔහුම කරගන්නවා. himself කියන වචනේ පාවිච්චි කරනකොට තමාගේම ඔහුගේම කියන තේරුම අපිට ගන්න පුළුවන්. He tries himself to come up. ඔහු දියුණුවන්ට ඔහු තමාම උත්සාහ කරනවා. He is very honest himself. ඔහුටම බොහෝ අවංක කෙනෙක්. ඔහුටම අවංක කෙනෙක්.